ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ ඒ වෙලාවට ගොඩක් ලේසියෙන් තවත් රසවත් කෑමක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක ගොඩක් රසයි වගේම අපිට හදාගන්නත් ගොඩක් ලේසි. අපි නම් බලමු ගොඩක් රසට, සැරට, ක්‍රිස්පියට මේක ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මෙතන තම්බගත් අල ටිකක් අරගෙන තියෙනවා. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පල්ලෙහෙන් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඊට අමතරව කපාගත්ත ලොකු ලුණු, ඉඟුරු සුදු ලුණු, කරපිංච සහ ආම මිරිස් අරගෙන තියෙනවා. ඊට අමතරව සොසේජ් ටිකක්, ඒ වගේම බිස්කට් කුඩු, පාන් පිටි, ඒ වගේම කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කරගන්නවා. ඒ ඔක්කොම ලෑස්ති කරගත්තන් පස්සේ අපි අල මිශ්‍රණය හදාගන්න. මම මේ විදිහට තෙල් ටිකක් රත් කරලා අපේ ඉඟුරු සුදු ලුණු ටික මේකට එකතු කරගන්නවා. මේ ටික හොඳින් රත් වුණාන් පස්සේ අපි කපාගත්ත කරපිංච, ආම මිරිස් සහ ලොකු ලුණු එකතු කරලා ඒ ටිකත් හොඳින් රත් කරගන්නවා. ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගන්න යාළුවනේ. මේ ඔක්කොම විනාඩියක් විතර හොඳින් රත් වුණාන් පස්සේ අපි මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම කහ කුඩු ටිකක්, ගම් මිරිස් කුඩු ටිකක්, ලුණු සහ තුන පහ කුඩු එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටිකත් ආයෙ හොඳින් කලවම් කරගන්න ඕන. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලගේ සැර අනුව කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු සහ ආම මිරිස් එකතු කරගන්න. විනාඩියක් විතර ඒ ටිකත් හොඳින් කලවම් කරගත්තන් පස්සේ අපි මේකට පොඩි කරගත්ත අපේ අල ටික එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටිකත් ආයෙ හොඳින් කලවම් කරගන්න යාළුවනේ. මේ වෙලාවේදී ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගන්න. මේ විදිහට හොඳින් අපේ අල මිශ්‍රණය පොඩි කරගත්තන් පස්සේ අපි මේක සොසේජ් තියෙන ප්‍රමාණයට කොටස් වෙන් කරගන්න ඕන. වෙන් කරලා මේ විදිහට අපේ අතට අරගෙන මේක හොඳින් තුනී කරගන්න ඕන යාළුවනේ. සාමාන්‍යයෙන් සොසේජ් 5කට වගේ ගැලපෙන විදිහට තමයි මම රෙසිපි එක දීලා තියෙන්නේ. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ඒක අඩු වැඩි කරගන්න. අල මිශ්‍රණය මේ වගේ හොඳින් තුනී කරගත්තන් පස්සේ අපි මේක උඩින් අපේ සොසේජ් එකක් තියලා මේ විදිහට මේක හොඳින් වහ ගන්න ඕන යාළුවනේ. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා ආලයක තම්බ ගන්නකොට ගොඩක් වෙලා බිරි වෙනකන් තම්බ ගන්න එපා. එහෙම වුණොත් මේ වගේ ලස්සනට මේක හදාගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලට මේ විදිහට සොසේජ් දාන්න නැතුව උනත් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා මේක මේ විදිහට හදාගන්න වෙලාවට අත් දෙකේ තෙල් ටිකක් ගාගෙන මේක හදාගන්න. එතකොට ගොඩක් ලීසි. දැන් ඔයාලට පේනවා මේක හොඳට ඇවිල්ලා තිනවා. මං ඊටු ටිකක් මේ විදිහට හදාගන්න යාළුවනේ. ඒ ටිකේ විදිහට හදාගත්තන් පස්සේ මම අපේ පිටි මිශ්‍රණය මේ විදිහට හදාගන්නවා. පිටි ටිකට ලුණු ටිකක් දාලා ඒ ටික හොඳින් කලවම් කරගෙන ටිකක් ඝනකමට මේක හදාගන්න යාළුවනේ. පිටි මිශ්‍රණය හොඳට ඝනකම් වුණාන් පස්සේ යාළුවනේ අපිට මේක බදින වෙලාවට පුපුරන්න නැතුව බෙද ගන්න පුළුවන්. පිටි මිශ්‍රණය විදිහට හදාගත්තන් පස්සේ අපි මේ විදිහට අපේ රෝල් එක මේක හොඳින් තවර ගන්න ඕන. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලට මේ පිටි මිශ්‍රණය තවරන්න කලින් පිටර එක තවරගෙන ඊට පස්සේ මේක තවර ගන්න පුළුවන්. එහෙම වුණොත් තවත් රසයි. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා මේ පිටි මිශ්‍රණය හදාගනිද්දී ටිකක් ඝනකම් වෙන්න හදාගන්න. එතකොට ක්‍රිස්පි ගතිය ටිකක් වැඩි වෙනවා. පිටි මිශ්‍රණය හොඳින් තවර ගත්තන් පස්සේ ඊළඟට අපි මේ විදිහට බිස්කට් කුඩු එකේ මේක තවර ගන්න ඕන. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලට මේකේ ක්‍රිස්පි ගතිය වැඩි කරගෙන මේක තව ටිකක් ලොකු කරගන්න ඕන නම් දෙපාර පාන් පිටි එකේ බිස්කට් කුඩු එකේ තවර ගන්න පුළුවන්. එහෙම වුණොත් මේක පුපුරන්නෙත් නැහැ. ඒ වගේම ගොඩක් හොඳට ක්‍රිස්පියට එනවා. බිස්කට් කුඩු ටික හොඳින් තවර ගත්තන් පස්සේ මම මේ ටික මේ විදිහට සාමාන්‍ය ගින්දරේ හොඳින් බෙද ගන්නවා යාළුවනේ. වැඩි ගින්දරේ මේව බෙද ගන්න එපා යාළුවනේ. එහෙම වුණොත් මේවා පැලෙන්න බලනවා. ඒ වගේම තමයි ගින්දර අඩු කරගන්නත් එපා. එහෙම වුණොත් මේකට තෙල් ගොඩක් උරා ගන්නවා. ඒ හින්දා සාමාන්‍ය ගින්දරේ ටික වෙලාවක් හොඳින් බෙද ගන්න. ඒ වගේම තමයි යාළුවනේ ආතල් කිචන් channel එකේ තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඔයාලට හැම රෙසිපියක්ම channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි channel එක හොඳ නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් මොකකින් හරි ගහගෙන යන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාලා පල්ලෙහෙන් comment එකකුත් දාගෙන යන්න. විනාඩි 2ක් 3ක් විතර මම මේක හොඳින් බෙදගත්තන් පස්සේ මේ විදිහට මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට ලේසියෙන්ම හදාගත්ත අපේ සොසේජ් රෝල් එක. ඇත්තටම හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඒ වගේම හොඳට සැර තියෙනවා. ඒ වෙලාවට ගොඩක් හොඳට ගැලපෙනවා. එහෙනම් යාළුවනේ ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි, දීපීටයි මං ගියා.